ඔන්න අද හදන්න යන්නේ 25 volt configurations වලට lithium phosphate battery pack එකක්. මේක යුනිවර්සිටි එක ප්‍රොජෙක්ට් එකට හදන custom made battery pack එකක්. ඉතින් අපි මේ විදිහට බැටරි ටික ලේඅවුට් කරලා හොට් ග්ලූ දාලා බැටරි පැක් එක අලයින් කරගන්නවා. ඊට පස්සේ මේ වගේ ෆයිබර් ටේප් දාලා පැක් එක සිකියර් කරගෙන ස්පොට් වෙල්ඩින් පාර්ට් එක පටන් ගන්නවා. මේ විදිහට තමයි ස්පොට් වෙල්ඩින් කරන්නේ. මේක අපි ඩබල් ස්ට්‍රිප් කරනවා මොකද ලෝඩ් එක කොච්චර අදියිද කියලා අපි දන්නේ නැති නිසා මේක ඩබල් ස්ට්‍රිප් කරලා මේ විදිහට ස්පොට් වෙල්ඩින් කරගන්නවා. ඉතින් ඔයාලටත් ඔයාලගේ ප්‍රොජෙක්ට්ස් වලට කස්ටම් බැටරි පැක් අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම අපිව කන්ටැක්ට් කරන්න. ඔයාලට මේ විදිහට ප්‍රොෆෙෂනලි නීට් එකට ප්‍රොඩක්ට් එකක් කරගන්න පුළුවන් අපිට කියලා. අපි සාමාන්‍යයෙන් බැටරි පැක් එකක් නිකම්ම හදලා කස්ටමර් එක අතට දෙන්නේ නෑ. මේ හැම සෙල් එකක්ම ටෙස්ට් කරලා කැපැසිටි චෙක් කරලා ඉවරලා බැටරි පැක් එකක් හදලා ඉවර වුණාට පස්සේ මේවා බැලන්ස් කරලා හරියට වැඩ කරනවද කියලා චෙක් කරලා තමයි අපි හැම වෙලාවෙම බැටරි පැක් එකක් කස්ටමර්ට ලබා දෙන්නේ. ඉතින් අපි ස්පොට් වෙල්ඩින් පාර්ට් එක ඉවර වුණාට පස්සේ BMS එකේ වයරින් එක මේ විදිහට කරගන්නවා. ඉතින් අපේ බැටරි බිල්ඩ් එක සෑහෙන දුරට ඉවරයි. මේ විදිහට තමා ලුක් එක තියෙන්නේ. ඊට පස්සේ අපි මේකට ඉන්සුලේෂන් ටේප් මේ විදිහට ඇඩ් කරගන්නවා. මේක ගෑස්කට් ටේප් එක. මේක මේ විදිහට ඇඩ් කරලා ඉවරලා පැක් එක සීල් කරගන්නවා. ඔයාලගේ ප්‍රොජෙක්ට්ස් වලටත් මේ විදිහට quality custom made battery pack අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම අපිට කතා කරන්න. අපිට පුළුවන් ඔයාගේ ඕනම කන්ෆිගරේෂන් එකකට බැටරි පැක් එකක් ඩිසයින් කරලා දෙන්න. ඒ වගේම ඔයාලගේ e-bike වල බැටරිස්, පවර් ටූල් වල බැටරිස්, UPS වල බැටරිස්, JBL and අනිත් Bluetooth speakers වල බැටරිස් එහෙම රිපෙයාර් කරගන්න ඕන නම් අපිට කතා කරන්න, අපිට කියලා රිපෙයාර් එක කරගන්න පුළුවන්.